සියදිවි නසා ගත්තම මොන නිවන් සුවද? ඇය ජීවත් වුණා නම් තව ජීවත් වෙයි. අපි ජීවත් වුණොත් තව ජීවත් වෙයි. අවුරුදු 30ක් 35ක් 40ක්. ඕන්නම් 50කුත් දාගන්න. ඔයා ඕන්නම් 60කුත් දාගන්න. ඔයා අවුරුදු 60 දුකක් විඳින්න බෑ කියලා ඔයා සියදිවි නසා ගන්නවා. අවුරුදු කෝටි ගාණක් දුක් විඳින්න. අපිටත් අපේ හිත පාලන නැති වෙලාවල් තියෙනවා. කියන්නකෝ, හිත ඔයාගේද? ඔයාට ඔයාගේ හිත පාලනයද? එකම කෙනෙක් ළඟ ඔයාගේ හිත රැඳිලා තියෙද? ඔයා එක වගේම හැමතිස්සෙම හිතනවද මං වැඩ කරනවා කියලා? ඔයාගේ හිතට කම්මැලිකම එන්නේ නැද්ද? පුතේ, මගේ හිතවත් මට හීලෑ නැත්නම් මගේ ළඟ ඉන්න වෙන එකෙක්ගේ හිතක් කොහොමද මං හීල කරන්නේ? ජීව විද්‍යානුකූලවම මිනිස්සු දෙන්නෙක් දෙන්නෙක් නේ පුතේ. නානත්ත කාය නානත්ත සංඥා. එහෙම තියෙදි මේ පවුල් දෙකක, පරිසර දෙකක, ශරීර දෙකක්, ආත්ම දෙකක්, හුස්ම දෙකක්. එහෙම ආත්ම දෙකක් කොහොමද බං 100% ගලපගන්න? 100% ගලපන්න බෑ. ඔයයි ඔයාගේ අක්කයි, ඔයයි ඔයාගේ මල්ලි 100% ගැලපෙනවද? නෑ. ඒ නිසා ආදරයට.